ලද්දං පස්සිතුං වන්දිතුං වරං සාහි බුද්ධාදි තේරානං ආගතා පටිපාටියා සත්තා සීලං දයා වාසං බුද්ධ බුද්ධං නමාමහං. සුපින්වතුනි, 1848 වසරේ ලාංකීය නිදහස් අරගලයේ උරුමයයි මාතලේ පුරවරය මහතලාව. මහතලාවේ වීර කැප්පැටිපොළ නිලමේතුමන්ගේ ස්වකීය ඥාති පරපුරේ උත්තම යතිවරයාණන් වහන්සේ කාව්‍යශ්‍රී කාව්‍ය.